ගයිස්. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Minecraft Java. ඔන්න ඉතින් ඔයගොල්ලන්ට පේනවා මං හොබිට් හෝල් එක හදලා ඉවරයි වගේ. දැන් අපි එළියට ගිමු. එළිය සත්තු නෑ. හරි. ගම තමයි. මං මෝඩ කෝඩ් නිසා ඩයමන්ඩ් පිකැක්ස් එකක් හැදුවා ගත්තු ගමන් ඉතින් මෝඩකම නිසා තමයි. ඉතින් අපි හරගම්. ඉස්සරහා තියෙන මඩ් ටික හරගමු අපි. ඒව දාන්නත් ඉන්වෙන්ටෝරි එකේ ස්පේස් එක නෑ වගේ. ඔයගොල්ලෝ තමයි ඉතින් මට පෙන්වන්න බැරි. හරි ගයිස්, ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ්ස් කරේ නැද්ද? මොකද්ද ඉතින් ගයිස්? අන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න ලෝභ වෙන්න එපා. ලෝභ වෙන්න එපා, කොම් වෙන්න එපා. ඔය සබ්ස්ක්‍රයිබ්ස් පාර ඔබ්බලා දාන්න. ෂෙක්ට් එක කැත වුණානේ. අපි ඩර්ට් ටික ඉතින් ප්ලේස් කරගමුකෝ. හරි, අපි පස්සේ ඒක හදාගමු. හරි, දැන් අපි මේක බ්‍රේක් කරගමුකෝ. නැත්තම් කැතයි ඒක. සංගංකාර. හරි, මේ ප්ලේස් එක මොන වෙතත් හොඳයි. මේක අපි ඉතින් ප්ලේස් කරගමු. අයියේ එතනට මේක එහෙම වෙන්නේ. හරි, මොන වෙතත් එතනට බැරල් එකම කැතයි කියලා මට හිතුණා. දැන් අපි ඒක ගලවගමු. ඉදා ගනින් එක. හරි, ඉතින් මෝඩ කෝඩ් නිසා කියලා හිතුණ නිසා එක පාරට එතනට මේක ප්ලේස් වුණා. ඉතින් සමා වෙන්න ඕනේ ඒකට. මං ඩාර්ක් UV pack එක දාලා දැන් මුළු මේක හන්ට බෙහෙව් වෙනවා කියලා ඒක බෙහෙව් වෙන්නේ නෑ. හරි. හරි, දැන් අපි X එකක් නෙමෙයිනේ ඕනේ. පිකැක්ස් එකක්. හරි, අපි පිකැක්ස් එකකුත් ගමු. දැන් අපි යාළුවෙකුත් චාලු කරගමු. දැම්ම බෑ, දැන් මං නිදා ගන්න යන්න ඕනේ. හරි. මං ඔයාලට පස්සේ හේතුව කියන්න. හරි ගයිස්, ඔන්න ඉතින් අපි නිදාගත්තා ගයිස්. මෙතනට තමයි හරි මැද ඉන්නේ කියලා මං හිතුවා. ඒක ටික ඉතින් ප්ලේස් කරගමු මේ කැතේ. විශේෂයෙන්ම කැතක් නෙමෙයි තියෙන්නේ. හරි. දැන් පේනවා දැන් ගැම්ම තමයි නේද? දැන් මෙතන බ්‍රේක් කරගමු. මෙතනින් ප්ලේස් කරගමු. හරි. ඊට සෑන්ඩ් එකක් ඕනේ කොහොම හරි. කොහොම හරි මොකක් හරි සීන් එකකට සෑන්ඩ් එකක් ඕනේ. හරි, සෑන්ඩ් ඕනේ නෑ එච්චර. මන්ට මතකයි මං ගාව සෑන්ඩුත් නෑ ඉතින් එච්චර. හේතුව තමයි මං දැන් කුණ්ඩෝබ සීන් මොකද්ද සීන් එකක් එනවා අපේ පැත්තේ. ඉතින් ඒ සීන් එකට මං ඉතින් මේව සීන් එකක් වුණා. හරි. එතන තමයි මට ඉන්නේ හරි එක පොට්ස් එක. හරි, අපි එතනින් මයින් කරගමු. ඔව්, එතන තමයි හරි පොට් එක. හරි, හරි, හරි. මං හිතුවා එතන නෙමෙයි කියලා, ඒකයි ප්‍රශ්නේ. හරි. දැන් අපි නෝමල් මේව ටිකක් බ්‍රේක් කරගමුකෝ. හරි, මං ඇනිමේෂන් පැක් එකක් දාත්තා. ඒක හොන්ට බෙහුව් වෙනවා. බ්‍රේක් කරගමු, බ්‍රේක් කරගමු, බ්‍රේක් කරගමු. ගියාද ඉවෙන්ට්? අයියෝ නෑ, ඉන්වෙන්ටෝරි එකේ ස්පේස් එක නෑ වගේ. මේ කොපර් නගට් එක මොකටේ? වැඩක්ම නෑනේ. වැඩක්ම නැති දේවල් තමයි මගේ මයින්ක්‍රාෆ්ට් එකේ තියෙන්නේ ඉතින්. හරි. One shot. දැන් මට කෑමත් පොඩි හිඟයක් තියෙනවා. ඉතින් ඒ කෑම හිඟ එන එතන සොම්බි පරපුරක් ඉන්නවා. හරි. එතන පොඩි සොම්බි සීන් කෝන් එකක් ගියා. හරි. මේක බ්‍රේක් කරගමු. මං හිතනවා මේකට සබ්ස්ක්‍රයිබර්ස්ලා කීයක් හරි එන්න ඕනේ කියලා. හරි ගයිස්, අපි මේක බ්‍රේක් කරගමු. හරි, මේ ඇති වගේ.. හරි මේ ඇති. හරි දැන් අපි දැන් යම්. හරි ස්පේස් ඉන්. හරි අරගමු. වහගමු. දැන් මේ ටික උඩට ප්ලේස් කරමු. හරි දැන් අපි මේ ටික සීන් මොකක්ද එකක් කරගමු. හරි මේක තමයි කියන්නේ ඔන්න කියලා. සමන් අලුතෙන් මයින්ක්‍රාෆ්ට් දෙයක් දැනගත්තා. ඔයාට බල්ලෙක් ටේම් කරගන්න ඕන නම් ඒ බල්ලා ස්කෙල්ටන් කෙනෙකුට ඇටැක් කරගන්න දෙන්න. එහෙම ඇටැක් කරාට පස්සේ ඒ බල්ලා වන් බෝන් එකකින් ටේම් කරගත හැකි. මගේ බල්ලත් එහෙම තමයි මං ටේම් කරගත්තේ. හරි ඉන්න ලස්සනට දැන්. ලස්සනට ඉන්න දැන් එයා බලනකොට වගේ. හරි. අපි මගේ අතට සෑන්ඩ් එකක් තිබ්බා. දැන් ඒක සෑන්ඩ් ස්ටෝන් එකට මාරු කරගමු. ඒ සෑන්ඩ් එක බ්‍රේක් කරගමු. මෙතන සෑන්ඩ් එකක් තිබ්බේ. හරි එතනට සෑන්ඩ් ස්ටෝන් එකයි, එතනට සෑන්ඩ් ස්ටෝන් එකයි. දැන් මට ග්ලාස් එකක් ඕනේ. මං අතට තිබ්බ ග්ලාස් එක බ්‍රේක් කරා. හරි දැන් අපි මේ වලින් ග්ලාස් කරගමු. ග්ලාස් කරලා මොකක් හරි සීන් එකක් කරමු. ඒක නම් මං ඩාර්ක් මෝඩ් එක දාලා අතට ඩාර්ක් මෝඩ් එක මේ වෙලා නෑ. සෑන්ඩ් කෝ. හරි. මේක අපි එනකන් ඉමු. ලේසි එතකොට. මේ මොකද්ද මේ? Wild flowers. හරි guys. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ්ස් කරන්න. මං සබ්ස්ක්‍රයිබ්ස් කරොත් ඔයගොල්ලන්ට මං පොඩි ඩක් පෙන්නන්නම්. ඒ වැඩේ මොකද්ද කියලා ඔයගොල්ලන්ට බලාත හැකි. ඒ පෙන්නන දවසට. හරි. සැඩල් එකක් වැඩක් නෑ. මේ ග්ලාස් එක රිටර්න් ප්ලේස් කරන්න. ප්ලේස්. ප්ලේස් කිල්ලක් තමයි ගයිස් ඉතින්. හරිද ගයිස්, ගැම්ම තමයි දැක්කද එහෙනම් ලස්සනයි. හොබිට් හෝල් එක නම් එහෙනම් ලස්සනයි. හරි බොරු කියන්න ඕනේ නෑ. අපි ඉන්වෙන්ටෝරි එකට ගිහලා මං ගාව ස්ලැබ්ස් තියෙනවා. තව ට්‍රැප්ස් ඩෝර්ස් තියෙනවා. හරි. ඒ වලින් අපි අතන ඩෙකරේට් කරගමු. ඒව කරන්න ඕනේ මෙන්න මෙහෙම. එතනට ගියා. එතන බලලා ඒක ප්ලේස් කළා. එතන බලලා මෙහෙම ප්ලේස් කරා. එහෙම බලලා එතන උඩින් මෙහෙම ප්ලේස් කරා. ඊට පස්සේ මෙතන උඩින් බලලා මෙන්න මෙහෙම ප්ලේස් කරා. නෑ නෑ සෝරි වැරදුනා. බ්‍රේක් කරගමු. එතන උඩ බලලා මෙතනින් මෙහෙම ප්ලේස් කරගමු. ඒ හරිනේ. හරිනේ ගයිස්. ඔව් හරි. දැන් අපි ට්‍රැප් ඩෝර් එක ගමු. හා හරි. මොකක්ද ඒ වුනේ? මේක අලුතෙන් ඩිගින් වෙන සීන් එකක්. ආ එහෙම ඩිග් කරගන්න පුළුවන්ද? ආ දැන් පුළුවන් වගේ එහෙම. කලින් ඒ වල බෑ. ඔයගොල්ලෝ කලින් ගහනකොට වේදනාවට දරා ගන්න පුළුවන්. හරි. එතන ටිකක් කැත වුණා. ඒව ගණන් ගන්න එපා, කැත වෙනවා. ෂෙට් කෑවුන ගම. හරි. හරි. පේස් කෙරුවා එහෙනම් ලස්සනයි. දැන් මම මෙතන තියෙන හිල වහමු, නැත්තම් කැතයි ඉන්න බෑ. කැතයි කැතයි කැතයි. එන කැතයි. ඒකත් කැතයිනේ. මම මේක බ්‍රේක් කරගමුකෝ. හරි අපි ස්ලැබ්ස් ටිකක් හදාගමුකෝ තව. මේ හાર્ඩ් කෝර් වලට ගෙන එන්න ලස්සන වේගෙන එනවා උදේ. ඒ බොරු නෙමෙයි. බොරු කියලා සම්මාන ගන්නද? හරි. අපි යන සීන් කෝන් එක මොකද්ද? සීන් කෝන් එකක් කරගමු. හරි අපි ක්‍රාෆ්ටින් ටේබල් එකට යමු. හරි. හරි දැන් මේ වලින් ස්ලැබ්ස් ක්‍රාෆ්ට් කරගන්න පුළුවන්. ටක් ගාලා ක්‍රාෆ්ට් යන්කෝ. ස්ලැබ් ස්ලැබ්ස් ස්ලැබ් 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 ටක් ගාලා ගනින්කෝ ස්ලැබ් එකක්. මේකේ ස්ලැබ් ස්ලැබ් හයක් ක්‍රාෆ්ට් වෙනවා එහෙකින්. ස්ලැබ් හයක් ක්‍රාෆ්ට් වෙනවා කියන එකෙන් නේ යුතු. හරි හරි. හරි දැන් අපි මේ යට්ට මෙතන තියාගමු. මේක ඔයගොල්ලෝ ස්ටාර් වෝස් බලලා තියෙනවා නම් මේක හොඳටම දන්නවා ඇති ඔයගොල්ලෝ. ඉතින් කියලා මේ හොබිට් හෝල් එකක් කියන්නේ. දන්න අය පහළින් කොමෙන්ට් එකක් දාන්න. හරි, එහෙනම් මං අදට වීඩියෝ එක නවත්තනවා. මෙන්න මගේ හොබිට් හෝල් එකේ අවසාන ප්‍රතිඵලය. එහෙනම් කොල්ලෝ අදට වැඩ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.